ஐபா அந்தருவனே சிறுதிராட்டம் சுப சந்தியாவா எனப்பி அதத் ஆரம்ப கரும சுப்புடுத்து பரிதி மே அவருத்தே விபாகே ஓலெவல் விபாகே லியான் பலாபுரத்தியும் சிறினா அதற்கிய தருவான் வென்னே பவத்தன பிரஷ்ன பத்தர பந்தியட மேது அப்பி சமாஜ மேவரக்கிதர் மே பந்தி நுமிலே பவத்தன்னே தடோ கட்டிய சிறுதிநாட்ட இக்கட சம்பந்தல தமங்கே தனும போஷணே கரகண்ட மேது தனும போஷணே கரக நீங்க வெளிஸ்தானாக் கிதர் தம அப்பி மே பயக காலயக் சந்தா மே பிரஷ்ன பந்திய ஆரம்ப கரல தம் மாச துணகட ஆசன காலயக் அப்பி பவத்வாகனே இன்னி डेटा वाला पड़ी प्रश्न तीन आगे व्यस्त हरि हरि इतना मगे ग्रूप पब्लिक ग्रूप पास ओन लमी अनावश्य लमी अवील गोडवेल बल इतना वेड करगने लमक बाधा वक्ने लिंक निबंधन दी मगे ग्रूप अडवेंट दरुटे अभी लेते हिम करगने अभी प्रश्न मुखद व्यापार आयतनेक सिधु गणदिनु कीपयक पहात देखपे व्यापार आयतनेक सिधु गणदिनु कीपयक पहात देखपे एट वीडियो के पड़ी ड्रॉप पे गाती नहीं गच्छे इधर डबल डेटा वाला प्रश्न एक मिनट में वहीनवा हरी इंदा एम प्रश्न मिनवा मुखद ए रुपया पांडाहक मुदला आईटी कारु गैनेली कीरीम बी रुपया लाख पहाक मोटर तैयार व्यापारे प्रयोजन ऐसा मिलती गैनीम सी रुपया देदाहक गमन वेदम गेवीम डी रुपया पांसीय का बांड तोगे तोगे आयतिकारो ज्ञानी लिखीम मुदलु आयतिकारो रंगी हिला तीनों बांड तरंगी हिला तीनों यह तक गानुदेनु आतरीन पदु जगनले ये सटाहान केरने गानुदेनु पमना अतुला पीरपुरा तोर आने आने होते बगैर कोहिं दो प्रश्न आपने आहान निकला पदु जगनले मनोवादो पदु जगनले की लकियां ने दर्व दंडवाद विषय निर्देश लिखन गूलिक मूलिक मंगिता दर्व संबंध लेदा दिन मूलिक मनोवाद मूलिक अतरी पोद जर्नल पोदु जर्नल अभी मे अब गणदिन वर्ग हतरादी एबीसी के एबीसी गणदिन वलिंग पोद जर्नल मूड वाद की राइट हर मम चट बॉक्स ओपन कर उत्तर दंड बल चटॉक्स प्रश्न अंकित पीलिरी पत्क प्रश्न अंकित पीलिर दपीकरण विसी एक् प्रश्न पोद जर्नल सटहांकरण गणुदेन रईट ये पुटे अपड़ तीन मुदाल पोत लेकिन उत्तर दाक मम्मी पुरी पेदल गिरी मकर मुदाल पोत तीन सुल मुदाल पोत तीन सुल मुदाल पोत तीन बैंक उगिनमील तीन मूलिक पावीकर गेनुम जर्नल विकुणुम जर्नल विकुणुम जर्नल ओके वेन विनमोरगत गणुन तमाम सटाहन करना पोदु जर्नल अभी मनोवाद सटाहन कर उत्तर दालती हतर पहाद हतलिस पहाद हतर गलिंग दालती हतर वेटोनी भाषित दालती हतर वेटनी हतर दिखा ओ अभी पोदू जर्नल
ජංගම නොවන වත්තම් එහෙම නැත්නම් අපි කියනවා ස්ථාවර වත්තම් එහෙම නැත්නම් ජංගම නොවන වත්තම් ස්ථාවර වත්කම් ණයට මිලදී ගැනීම හෝ විකිණීම කරනවා නම් අපි සටහන් කරන්නේ දරුව කොහෙද පොදු ජර්නලේ ඒ වගේම අයිතිකරු බාණ්ඩ ගැනීම කරලා තියෙනවා නම් බාණ්ඩ ගැනීම කරලා තියෙනවා නම් අපි කොහෙද සටහන් කරන්න ඕනේ පොදු ජර්නලේ හරි මම මෙහෙම නිකන් එකක් අහන්නම්කෝ අයිතිකරු මුදල් ගැනීම කරලා තියෙනවා නම් පුතේ අපි කොහෙද සටහන් කරන්න අයිතිකරු මුදල් ගැනීම තියලා කරලා තියෙනවා නම් අපි කොහෙද සටහන් කරන්න कोई सटान करन डोने भी ओ कोई दर वो मुदाल पोते आइए या पेंगे नहीं आने मुदाल नहीं ये ना ये का मुदाल पोते सटान बैंड पुलो है बे आई थी कारु बांड क्या निकल लेती बोलता भी कोई सटान करने पोतू जर्नले ये ना पुत्र विसी एक टा पीले तुरे ने मुकाबले हाथरा वेने पीले तुरे विसी एक टा इनमें हाथरा वेने पीले तुरे है काफी तो बटा ये प्रश्न साक्षात्कार करते ये ता दाल वर विषय अनुमान टिका काफी साक्षात्कार कर හරිද පුතේ අද මේ වීඩියෝ එකේ නම් පොඩි ගැටලුවක් තියෙන අතර මොකක්ද දන්නේ නැහැ. ඩ්‍රොප් කරන ගතියක් මටත් එහෙමයි පේන්නේ. කමක් නැහැ ඔකට මම හිතනවා හොඳට ඇහෙනවා ඇති කියලා. පොඩක් මට ප්‍රතිචාරයක් දක්වන්න හොඳට ඇහෙනවද කියන එක නේද? රයිට්. වීඩියෝ එකේ බලමු ක්වොලිටි පොඩක් අඩු කරලවත් දාන්න. දැන් ඇහෙනවද? ඒත් එහෙමයි නේ. व्यापार आयतने ගණදෙනු ටිකක් දීලා තියෙනවා ඊට අදාළ මූලාශ්‍ර ලේඛන ටිකක් දීලා තියෙනවා හරිද පුතේ එතකොට දැන් මේ මේ ප්‍රශ්න ටික සාකච්ඡා කරද්දී මට පොඩි පණිවිඩයක් මතක් වුණා කටර කියන්න අපි මේ අපේ ඉරිදා තියරි ක්ලාස් එකක් යනවනේ නේද ඉරිදා අපි ඉරිදා හවස දෙකට ඉරිදා පස්වරු දෙකට පස්වරු දෙකේ ඉඳලා හතර වෙනකම් අපි 11 හවසර ළමයිට තියරි ක්ලාස් එකක් කරනවා මේක අපි දැන් පටන් ගෙන මාස දෙකක් විතර වෙනවා හරිද මේක අපි දැන් කතා කරන්නේ මූලික පොත් සම්බන්ධයි මූලික පොත් සම්බන්ධයි අපි ගිය සතියේ කතා කරේ බැංකු ගිණුම සහ බැංකු සැසඳුම හරි එතකොට අපි හෙට පටන් ගන්න දවසේ හෙට ඉරිදා දවසේ අපි දෙකට පන්ති කරනවා ඒකේ එතකොට අපි ඒකේ ඉතුරු මූලික පොත් ටික බැංකු සැසඳුමේ තව ගණන් කීපයක් අපිට හදන්න තියෙනවා ඊට පස්සේ අපි ඉතිරි මූලික පොත් ටික සාකච්ඡා කරනවා right එතකොට මෙතන ඉන්න දරුවන්ට කාට හරි මේ 10 වසරේ පෙළ පොතේ තියෙන මූලික පොත් කියන පාඩම මගහැරලා තියෙනවා නම් මේ ඔක්තෝබර් මාසයේ පන්තියට සම්බන්ධ වුණොත් ඔකට්ටියට ඒ පිළිබඳ නැවත සටහනුත් එක්ක පාඩමක් ඉගෙන ගන්න පුළුවන් right මේ පන්තියට සම්බන්ධ වෙන්න කැමති දරුවෝ ඉන්නවා නම් 0.70 122 0.700 කියන වගේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න කොහමද ඔයාගේ නම ශ්‍රේණිය right ශ්‍රේණිය දාලා theory class එකට සම්බන්ධ කරන්න කියලා theory කියවට අපි ඒකේ පුතේ 11 වෙනි මාසේ වෙනකොට නැත්තම් අපි කිව්වොත් නොවැම්බර් මාසේ වෙනකොට 10 සහ 11 සියලු විෂය කොටස් අපි ආවරණය කරමු. හයි අපි දැන් 10 වෙනි මාසෙන් 10 වසර ඉවර කරනවා උගන්නලා. 11 වසරේ පාඩම් ටික අපි 11 වෙනි මාසෙදී උගන්වලා ඉවර කරනවා. විශේෂ කැටි ක්‍රම භාවිතා කරලා ඔකට විෂය කරුණු අපි ඉක්මනින් ලබලා දෙනවා නිබන්ධන හරහා. හරිද? එතකොට මේ 11 වසරේ නොවැම්බර් මාසෙ වෙනකොට 10 11 සියලු විෂය නිර්දේශ ආවරණය කරලා ඉවර වෙනවා හරිද ඊට අමතරව අපි දෙසැම්බර් මාසෙදී
පළවෙනි සතියේ ඉඳලා අපි පටන් ගන්නවා O level paper සාකච්ඡා කරන්න. විශේෂයෙන්ම 2010 ඉඳලා 2020 දක්වා. පසුගිය අවුරුදු දක්වාම O level papers ටික අපි සාකච්ඡා කරනවා ව්‍යාපාර අධ්‍යයනය සහ ගිණුම් කරණයට අදාළ. Right? එතකොට මේක අපි පෙදර ප්‍රශ්න අපි ගත්තොත් එහෙම අවුරුදු 11ක ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ paper 11ක් තියෙන අපට සාකච්ඡා කරන්න. හරි. එතකොට මේක අපි දෙසැම්බර් මාසයේ මුල ඉඳලා ආරම්භ කරන්න පටන් ගන්න. එතකොට අපේ තියරි පන්ති ඉවරයි. 11 වෙනි මාසෙන් අපි සම්පූර්ණ විෂය නිර්දේශය ආවරණය කරලා ඉවරයි. ඊට පස්සේ අපි 12 දෙසැම්බර් පළවෙනිදා ඉඳලා O level past papers ටික සාකච්ඡා කරන්න පටන් ගන්න. එතකොට මෙතන ඉන්න දරුවන්ටත් ඔය කඩේ මේ තියරි කොටස් ටිකේ මොන හරි ගැටලුවක් තිබ්බොත් ඉරදා තියෙන පන්තිර සම්බන්ධ වෙලා ඒක ආවරණය කරගන්න පුළුවන්. ඒ වගේම තියරි කොටස් වල ගැටලුවක් නැහැ. හැබැයි past papers ටික කරගන්න ඕන නම් වාට දෙසැම්බර් මුල ඉඳලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. අපි ප්‍රශ්න පත්‍ර 11ක් සාකච්ඡා කරනවා. එතකොට දෙසැම්බර් මාසෙ සහ ජනවාරි මාසෙ. ජනවාරි මාසෙ තුල අපි මේ ප්‍රශ්න පත්‍ර 11ම සාකච්ඡා කරලා අවසන් කරන්න තමයි සැලසුම් කරලා තියෙන්නේ. ඒතොර ඒ පණිවිඩෙත් ඔකට ටික යාළුවන්ට දෙන්න. ඒකට මම අවශ්‍ය තොරතුරු අපේ ගෲප් වලට දානවා කොහොමද පන්තිර සම්බන්ධ වෙන්න ඕනේ මාස්ටර් ගෲප් එක මොකද්ද කියලා. හයිට් එක අපි මේ හෙටරෝ අනිද්දා හරි අපි පබ්ලිෂ් කරනවා. මේ පේපර් ක්ලාස් එකේක. ඒතොර මේ ක්ලාස් එක දැනට යනවා. කෙනෙකුට මේ පන්තිර අවශ්‍ය නම් සම්බන්ධ වෙන්න ඉරුදා පන්තිට අපි පන්ති කාස්තුවේ රුපියල් 500ක් අය කරනවා මාසෙට. තොර ඔක්තෝබර් මාසේ දැන් අපි සති දෙකක් උගන්වලා තියෙනවා. ඔක්තෝබර් මාසේ පන්ති ගාස්තු ගෙවුවොත් පසුගිය සති දෙකට අදාළ රෙකෝඩින් එකක් අපි ඔකට්ටියට ලබලා දෙනවා. හරිද? ඒ හින්දා අවශ්‍ය දරුවෝ ඉන්නවා නම් ඒ පන්ති වලට සම්බන්ධ වෙන්න මොකද පුතේ මේක ඔකට්ටියේ අවසාන අවස්ථාවනේ. O level විභාගයට තමන්ගේ දැනුම වර්ධනය කරගන්න තියෙන අවසාන අවස්ථාව. ඒ හින්දා ඒක මගහරින්න එපා ඒකට සම්බන්ධ වෙන්න ඕනේ. මොකද මම ඔක මතක් කරේ මේ දැන් අපි කතා කරන්නේ මූලික පොත් පිළිබඳ ප්‍රශ්න. නේද? ඒ වටේතර ගැටලු තියෙන දරුවෝ ඉන්නවා නම් ගණන් හදාගන්න ගැටලු තියෙනවා නම් අපිත් එක්ක මේ පන්ති වලට සම්බන්ධ වුණොත් ඒවා මේ තියෙන ගැටලු මග අරගන්න පුළුවන්. හරි බලමු ගනුදෙනුව තියෙනවා. 1. රුපියල් 5000ක වැටුප් ගෙවීම. 2. රුපියල් 4000ක බාණ්ඩ ණයට විකිණීම. 3. රුපියල් 60000ක කාර්යාල උපකරණ ණයට ගැනීම. 4. රුපියල් 2000ක කොමිස් ආදායමක් ලැබීම. මූලාශ්‍ර ලේඛන අපිට තියෙනවා ජර්නල් වවුචරය, ලදුපත ගෙවීම් වවුචරය, ගැනුම් ඉන්වොයිස් නේද? එහෙනම් අපිට මූලාශ්‍ර ලේඛන ටික තියෙනවා. ওই ටික අපිට මැච් කරන්න තියෙන්නේ. අනුපිළිවෙලට ගලපලා එන උත්තරය තමයි අපිට හොයාගන්න තියෙන්නේ 22. හරි. මට උත්තරයක් දෙන්න බලන්න ඉන්න දරුවන්ගේ. නේද? බලමු කට්ටිය දැනුම මට්ටම කොහොමද කියලා. හරි විනාඩියක් කරන් අපිට උත්තරයක් එවන්න. උදාහම් උත්තරයක් දාලා දෙනවා හොඳයි. බලමු දහම් උත්තරේ අපි හරිද කියලා. අනිත් කට්ටියද උත්තර දාන්න බලන්න කවුරු හරි පුතේ. ඔව්. එහෙනම් අපිට 22 ප්‍රශ්නෙට ගන්න පුළුවන් මොකද්ද? වැටුප් ගෙවීමට අදාළ වෙන්නේ පුතේ ගෙවීම් වවුචරය. එහෙනම් පළවෙනි එකට 100 එනවා. නේද? පළවෙනි එකට 100 එනවා. දෙකට දෙක තියෙනවා බාණ්ඩ ණයට ගැනීම. එහෙනම් පුතේ මොකද්ද? D නේද ගැනුම් ඉන්වොයිස් එක. තුන්වෙනි එක තියෙනවා කාර්යාල උපකරණ ණයට ගැනීම. එහෙනම් ඒකට එන්නේ A ජර්නල් වවුචරය. හතරවෙනි එක තියෙනවා කොමිස් ආදායම් ලැබීම. එහෙනම් ඒකට අපිට මුදල් ලැබීම එන්නේ මොකද්ද? ලදුපත. ඒ කියන්නේ B. එහෙනම් බලන්න උත්තරේ තියෙන්නේ කොහෙද? C D A B තියෙන්නේ පුතේ දෙවෙනි පිළිතුරේ. එහෙනම් දාම් කියව පිළිතුර නිවැරදි. හොඳයි. අපි අම්පුතේ 22 ප්‍රශ්නෙට ඉහත ගනුදෙනු හරි කිව්වා. 23 ප්‍රශ්නෙට යන් ඉහත ගනුදෙනු සටහන් කිරීමට සටහන් කිරීම සඳහා අදාළ වන මූලික සටහන් පොත් පිළිවලින් දැක්වෙන පිළිතුර. වැටුප් ගෙවීමට අදාළව පළවෙනි එකට වැටුප් ගෙවීමට අදාළව මූලික පොත මොකද්ද පුතේ? මොදද්ද? මුදල් පොත. දෙක බාණ්ඩ ණයට ගැනීමට අදාළ මූලික පොත ගැනුම් ජර්නලය. ගැනුම් ජර්නලය. කාර්යාල උපකරණ ණයට ගැනීමට අදාළ මූලික පොත
පොදු ජර්නලේ පොදු ජර්නලේ නේද පොදු ජර්නලේ ඒ වගේම තමයි ඔබ සාදායම් ලැබීමට අදාළ මූලික පොත වෙන්නේ පුතේ මොකද්ද මුදල් පොත මුදල් පොත එහෙනම් අපිට නිවැරදි පිළිතුරු විදිහට ගන්න පුළුවන් බලන්න මුදල් පොත ගැනුම් ජර්නලය පොදු ජර්නලය මුදල් පොත විදිහට තියෙන්නේ 23 වෙනි ප්‍රශ්නේ මොකද්ද පුතේ 4 වෙනි පිළිතුර හරි 4 වෙනි පිළිතුර හරි අපි යන 24 වෙනි ප්‍රශ්නෙට ව්‍යාපාරයක සුළු මුදල් අග්‍රිමේ රුපියල් 7500 කි ආ දැන් ඔන්න ඉතින් සුළු මුදල් ගැන කියද්දි ඔය අග්‍රිමය ප්‍රතිපූර්ණය ඕවා මේවා ඔක්කොම ඔළුවට එන්ට ඕනේ ඒවා මේවා ඔක්කොම ඔළුවට එන්ට ඕනේ හරි අග්‍රිමේ රුපියල් 7500 කි 2021 එකයි එක දින සිට අග්‍රිමේ තවත් රුපියල් 1000කින් වැඩි කිරීමට තීරණය කර කළ අතර 2019 දෙසැම්බර් මාසයේ මුළු sorry මාසයේ සුළු මුදල් වියදම්වල සුළු වියදම්වල එකතුව රුපියල් 7100ක් වූයේ නම් ජනවාරි 1.1 නැත්නම් 2021 1.1 දින ප්‍රතිපූර්ණයේ කළ යුතු මුදල කීයද මුදල කීයද කොහොමද එන්නේ කොහොමද හදන්නේ මුදල කීයද දෙවුණ්ඩ බලන්න පුතේ උත්තරයක් ඒකට 24 ප්‍රශ්නෙට 24 ප්‍රශ්නෙට 24ට ඔව් දහම් උත්තරයක් දීලා තියෙනවා තව කවුද ඉන්නේ දහම් කියන්නේ අපේ ඔය තියරි ක්ලාස් එකට සම්බන්ධ වෙන දරුවා නේද ඔව් බාසිතත් උත්තරයක් දීලා තියෙනවා බලමු නිවැරදිද කියලා ඔව් බලමු 24 අපි දෙසැම්බර් මාසයේ වියදම් කරලා තියෙනවා කොච්චරක්ද 7100 එහෙනම් පුතේ 7100ක් අපි වියදම් කරලා තියෙනවා නම් නේද මේ 7100 තමයි අපි හරිනම් ඊළඟ මාසෙදී ප්‍රතිපූර්ණේ කරන්න ඕනේ. නමුත් මෙතන විශේෂත්වයක් කරලා තියෙනවා මොකද්ද? ඊළඟ මාසයේ පළවෙනිදා ඉඳලා අපේ අග්‍රිමේ රුපියල් 1000ක වැඩි කරන්න සූදානම් වෙලා තියෙනවා. එහෙනම් මේ 7100යි මේ වැඩි කරන 1000යි ඔක්කගේම එකතු වෙන්නේ පුතේ කීයද? 8100යි. එහෙනම් පිළිතුර අපට ගන්න වෙන්නේ 3 වෙනි පිළිතුර. නේද? 8100 තියෙන්නේ 3 වෙනි පිළිතුරේ. හරි අපි යමු 25 වෙනි ප්‍රශ්නෙට 2021 31 දිනට ව්‍යාපාරයක බැංකු ගිණුමේ 3500ක බැර ශේෂයක් දැකිය හැකිය. ඔව්. අපි ගිය සතියේ පාඩමේදී කරා මං කිව්වා බැංකු ගිණුම සාමාන්‍ය පුතේ අපිට වත්කම් ගිණුමක් විතර තමයි අපේ පවතින්නේ. නමුත් ඒකේ ජංගම ගිණුම් වල තියෙන සුවිශේෂත්වයක් තමයි නේද අපේ ශේෂය ඉක්මවා ගෙවීම කරන්න පුළුවන්. නේද? ඔකට දන්නව ඒක පුතේ. शेष इकमा गेवीम करेंदायतर මොකද්ද පුතේ පිළිතුර 25ට පිළිතුර එවන්න බලන්න තව ගොඩක් දරුවෝ ඉන්නවා නේද සදුනිකා ඉන්නවා ඈ තරුෂි ඉන්නවා අචින්තා ඉන්නවා නේද ඒ කට්ටියත් පිළිතුරක් දාන්න ඕ උදාහම් පිළිතුරක් දාලා තිබ්බ හොඳයි නේද අපි තියරි ක්ලාස් වල නම් පුතේ මයික් එකක් ඔන් කරලා ළමයික කතා කරනවා ළමයිට කතා කරන්න අවස්ථාව දෙනවා හරිද ළමයිට කතා කරන්න අවස්ථාව දෙනවා එතකොට ළමයිට තියෙන ප්‍රශ්න අපි උගන්නනකොට යනකොට අපිට ඉදිරිපත් කරනවා එතකොට අපිට ඒක ළමයාගේ ප්‍රශ්නේ තේරුම් අරගෙන ඒක අවධානය කරලාම එයාට උගන්වන්න පුළුවන් රයිට් ඒ හින්දා ඔය කට්ටියත් මේ
නම්කියනකොට ළමයි අයින් වෙනවා පන්ති. එහෙම හරියන්නේ නැහැනේ නේද? නම් කියන්නේ ළමයිව හඳුනගෙන ළමයිව ඒ කට්ටිය පිළිතුරු දෙන්නේ නැත්නම් ඒ කට්ටියෙන් පිළිතුරු ගන්න ඕනේ ඉඳ තමයි අපි නම් කියලා පිළිතුරු දෙන්න කියන්නේ. නේද? එහෙම අර ප්‍රශ්න වලින් පැනලා යන්න හොඳ නැහැ නේ. දරුවෝ වුණාම ප්‍රශ්න වලට මුහුණ දෙන්න ඕනේ. එතකොට ළමා කාලේම ප්‍රශ්න වලට මුහුණ දුන්නේ නැත්නම් වැඩිහිටිය වුණාම ප්‍රශ්න වලින් පලා යනවා. නේද? එහෙනම් ඒවට මුහුණ දෙන්න පුරුදු වෙන්න. right? එහෙනම් පුතේ අපි 25ට ගමු උත්තරේ මොකද්ද? දහම් කියලා තියෙන මොකද්ද කියලා බලමු. ඔව් මොකද්ද පුතේ? වගකීමක්. දහම්ගේ පිළිතුර නිවැරදි. වගකීමක් වෙනවා ඒක. right? හොඳයි. right? අපි මේ නොමිලේ කරන පන්තියට දැනුම ලබා ගන්න අවශ්‍ය දරුවෝ ඇවිල්ලා රැඳිලා ඉන්න එක්කරක්. අනවශ්‍ය දරුවෝ ඇවිල්ලා බෙල්ල දාලා ඔළුව දාලා යනවා. නේද? ඒක රැල්ලට තියාගන්න එපා. අවශ්‍ය දරුවොත් ඒකෙන් මගහැරලා යන්න එපා. Tamanට මේ ලැබිලා තියෙන අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න. හරි? අනවශ්‍ය දරුවෝ තමයි වැඩක් නැති දරුවෝ. නේද? ලින්ක් එකක් කොහෙන් හරි හම්බුනාම ඉතින් එනවා ඔළුව දාලා බලලා යන්න. මොනවද මේකේ සින්දු කියනවාද? බල්ටි ගහනවාද? විසිල් ගහනවාද? ඈ? ඒව නැහැ පුතේ අපලන. අයිත් අපලන තියෙන වැඩ. අපාර පන්තිර ගුරුවරු සින්දු කියනවා. ඒව මෙහෙම අපි කරන්නේ නැහැ. අපිට තියෙන උගන්වන්න දරුවෝ. රයිට් අපි ආයතනයක් විදිහට ස්මාර්ට් ඔන්ලයින් කැම්පස් ආයතනෙ විදිහට අපි මේ වැඩ කරන්නේ. ඒක එතකොට අපි මේ ආයතනයේ යම්කිසි රීති රාමුවක් තියෙනවා. ඒකට අනුව අපි දරුවන්ට ඉගැන්වීමේ කටයුතු තමයි කරන්නේ. එමෙර දරුවෝ සරසන්ට දරුවන්ට නැත්තම් මේ සින්දු කියලා දෙන්න, කතන්දර කියලා දෙන්න නේද? ළමයි එක්ක chat කරන්න. ඒව නැහැ අපි. හරිද? හරි. 26 බලන්න. නායකයති රුවන්ගෙන් ලද රුපියල් 25000ක චෙක් පද බැංකුවේ තැන්පත් කිරීමෙන් පසු අඳුරු වී ඇති බව බැංකුව විසින් දැනුම් දී ඇත. මෙය නිවැරදිව ගිණුම්ගත කර ඇත්තේ මොකද වෙලා තියෙන ණයගැටියක රුවන්ගෙන් ලද රුපියල් 25000ක චෙක් පද බැංකුවේ තැන්පත් කිරීමෙන් පසුව අඳුරු වී ඇති බව බැංකුව විසින් දැනුම් දී ඇත. මෙය නිවැරදිව ගිණුම්ගත කර ඇත්තේ. කියන්නේ අඳුරු වීම කොහොමද නිවැරදිව ගිණුම්ගත කරලා තියෙන්නේ කියලා තමයි අපෙන් අහන්නේ. අපි ගිය සතියේ බැංකු පාඩමේදී මේක කරා. නේද දරුවෝ? අපි බැංකු පාඩමේදී මේවා කරා. right? එතකොට මට කියන්න බලන්න කොහොමද එන්නේ දිස්සටහන්? කොහොමද එන්නේ දිස්සටහන්? right? දාන්න උත්තරයක් මේකට. 26ට උත්තරයක් එවන්න ඉක්මනට. අපේ තැම්පත් කළ චෙක් පතක් අගරු වීමට අදාළ දිස්සටහන්. ඔව් දහම් හොඳයි. පිළිතුරු එවනවා දිගටම. හිරෝෂි කොහොමද තාත්තේ පුතේ? පිළිතුරක් එවන්න බලන්න. වාසිතත් හොඳයි. right? හිරෝෂි දේවමිනී ඉන්නවා. නේද? ඔව්. හොඳයි. අපිට ගන්න වෙන්නේ කොහමද? එක්පත අගර වුණා නම් නැවත ණය ගැතිභාවය අපි වැඩි කරන්න ඕනේ නේද? ණය ගැතියෝ හර නේද? ණය ගැතියෝ හර මුදල් පොතේ අපි බැංකු ගිණුමේ අපි මුදල් ශේෂය වැඩි වුණාය කියලා සටහන් කරපු දේ අපි බැංකු ගිණුමෙන් ඉවත් කරන්න ඕනේ. එහෙනම් පිළිතුරු විදිහට අපිට ගන්න පුළුවන් ණය ගැති ගිණුම හර 25000යි බැංකු ගිණුම බැර 25000යි. හොඳයි පුතේ. හයි 27 28 29 ප්‍රශ්න වලට පිළිතුරු සැපීමේදී පහත තොරතුරු භාවිතා කරන්න. 27 28 29 ප්‍රශ්න වලට පිළිතුරු සැපීමේදී පහත තොරතුරු භාවිතා කරන්න. right? ප්‍රශ්න තුනකට තමයි මේ තොරතුරු ටික අපිට දීලා තියෙන්නේ. අවිෂ්කගේ ව්‍යාපාරයේ 2031/31 දිනට බැංකු ගිණුමේ පැවති ශේෂය 32000කි. බැංකු ගිණුමේ පැවති ශේෂය 32000කි. තවදරද 1/31කට. එදිනට බැංකු ප්‍රකාශනයේ ශේෂය මීට වඩා මීට සමාන නොවීය. පහත හේතු වෙනසට බලපා ඇත. ඒ තැන්පත් කළ නිෂ්කාශනයේ නොවූ චෙක්පත් 4000යි. ස්ථාවර නියෝග මත ගෙවූ රක්ෂණ වාරිකය 6000යි. ණය ගැතියකු විසින් ඍජුව බැංකු ගිණුමට ප්‍රේෂණය කළ මුදල රුපියල් 2000යි. නිකුත් කළ නමුත් ඉදිරිපත් නොවූ චෙක්පත් රුපියල් 3000යි. 27 වෙනි ප්‍රශ්නය අහනවා. බැංකු ගිණුම සංශෝධනයේදී සැලකිල්ලට ගනු ලබන්නේ අවකට්ටි දන්නවා බැංකු ප්‍රකාශනයක් අපිට ලැබුණාට පස්සේ පුතේ අපේ ළඟ මේ අපි හදන් ඉන්න බැංකු ගිණුම නේද බැංකු ගිණුමේ ශේෂය අපි සංශෝධනය කරන්න අපි හදනවා සංශෝධන බැංකු ගිණුමක් සංශෝධිත බැංකු ගිණුමක් හදන එහෙනම් මේ බැංකු ගිණුමට අපි මොනවද ඇතුළත් කරගන්න ඕන තොරතුරු මේ කියලා තියෙනවා
මොකද්ද පුතේ පිළිතුරු මොකක්ද දෙන්නේ පිළිතුරු 27ට තැම්පත් කළ නමුත් නිෂ්කාසන නො චෙක්පත් අපි ගන්නෙ නෑ සංශෝධිත බැංකු ගිණුමට ස්ථාවර නියෝග මත කරපු ගෙවීම අපි ගන්නවා ඒ කියන්නේ B එක ගන්නවා ඔව් B සහ C පිළිතුරු B හා C පිළිතුරු කීපයක් කියලා දෙනවා බලමු B හා C ඔව් පිළිතුරු අපිට ගන්න වෙන්නේ මොකක්ද එහෙනම් B හා C ඇතුළත් වෙන්නේ 3 වෙනි පිළිතුරේ හොඳයි 3 වෙනි පිළිතුරේ හරි ඊට පස්සේ අපෙන් අහනවා 28 සංශෝධිත බැංකු ගිණුමේ ශේෂය කොපමණද ආ බැංකු ගිණුමේ ශේෂය නේද අපේ ළඟ තියෙනවා දැනට පුතේ කොච්චරක්ද 32000 32000ක ශේෂයක් පැවතුණි ආ 32ක ශේෂයක් තියෙනවා අපේ ළඟ හරිද 32000ක ශේෂයක් තියෙනවා එහෙනම් අපි අර කිව්ව කරුණු දෙක මේ බැංකු සංශෝධිත බැංකු ගිණුමට ඇතුළත් කරමු ස්ථාවර නියෝග මත කරපු රක්ෂණ ගාස්තු අපි මේ ගිරුම බැර කරන්න ඕනේ රක්ෂණය කියලා. ඒ වුණා ඒ වගේම ඍජු ප්‍රේෂණ ණය ගැතියෝ කියලා මේක අපි හර කරන්න ඕනේ. නේද? ඊට පස්සේ අපි මේ ගිරුම තුලණය කරලා බලමු කොහොමද අපට ලැබෙන්නේ කියලා. මේ පැත්ත එනවා පුතේ 34000යි 34000යි. එහෙනම් කීයක් වෙනද පුතේ මෙතෙන්? 28000ක් නේද 28000ක් හරිද 28000යි වෙන්නේ සංශෝධිත බැංකු ගිණුමේ ශේෂය ස්ථාවර නියෝග මත කරපු රක්ෂණය පටලක් තියනද 6000ක් තියෙනවා නේද එහෙනම් ඒක අපේ ගිණුමෙන් අඩු වෙන්න ඕනේ පුතේ. නැගටිව් වශයෙන් අපට ලැබිච්ච මුදල කොච්චරද? රුපියල් 2000යි. එහෙනම් අපේ සංශෝධිත ගිණුමේ ශේෂය නා පුතේ ඊගේ ශේෂය නැත්නම් පාගේ ශේෂය ඊගේ ශේෂය 28000යි. 28000යි. පිළිතුර එනම් පුතේ 28ට 4 වෙනි පිළිතුර. ඔව්. ධර්ම පිළිතුර එවලා තියෙනවා හොඳයි. හොඳයි බාහිත එවද්දි ප්‍රශ්න අංකෙ දාලා එවන්න පිළිතුර බා එවද්දි ප්‍රශ්න අංකෙ දාලා ඒකට පිළිතුර එවන්න හරි අපි යන් ඊට පස්සේ අපේ 29 වෙනි ප්‍රශ්නෙට බැංකු ප්‍රකාශනයේ පැවති ශේෂය කුමක්ද බැංකු ප්‍රකාශනයේ පැවති ශේෂය කුමක්ද කියලා අහනවා කොහොමද අපි බැංකු ප්‍රකාශනයේ ශේෂය හොයාගන්නේ පුතේ අපිට බැංකු සැසඳුම හදන්න වෙනවා නේද පුතේ අපිට බැංකු සැසඳුම හදන්න වෙනවා හරිද මේක අපේ හෙට පාඩමේ සාකච්ඡා කරන්න තියෙන පාඩමේ කොටස බැංකු සැසඳුම නේද සංශෝධිත බැංකු ගිණුම අනුව ශේෂය අපට එනවා පුතේ 28000 අපට කොටසක් එකතු කරන්න එනවා කොටසක් අඩු කරන්න එනවා එතකොට අපට අවසාන ශේෂය ලැබෙනවා ඒකට අපි කියනවා බැංකු ප්‍රකාශනයේ අනුව ශේෂය right අපි ගමු දැන් මෙතන අපි අපිට වෙනස්කම් හතරට හේතු හතරක් දීලා තිබ්බා ඒ හේතු හතරෙන් හේතු දෙකක් අපි සංශෝධිත බැංකු ගිණුමට ගලපුවා ඊටු හේතු දෙක විතරයි බැංකු සැසඳුමට ගේන්න ඕනේ හරි තැම්පත් කරන නමුත් නිෂ්කාසනයේ නෝ චෙක්පත් අපි තැම්පත් කරලා නේද අපේ ශේෂය වැඩි බැංකුවේ ශේෂය වැඩි වෙලා නැහැ බැංකුවේ ශේෂය අඩු එහෙනම් අපි ඒක අඩු කිරීම වශයෙන් ලියනවා මොනවද කොච්චරද 4000ක් අඩු කරනවා හරිද අපි නිකුත් කරලා බැංකුවට තාම ගෙවීමට ඉදිරිපත් වෙලා නැහැ බැංකුවේ ශේෂය වැඩි එහෙනම් අපි ඒක එකතු කිරීම යටතේ ලියනවා 3000යි රයිට් ඔක අපි මේව කොහොමද ගන්න කියන කාරණා හේතු සාධක සහිතව අපි තියරි ක්ලාස් එකේ සාකච්ඡා කරනවා මෙතන පුතේ එනවා 31000යි 31000න් පුතේ 4000ක් අඩු වෙනවා කීයක් වෙනවද එතකොට बैंकु प्रकाशन अनुशेष
සංශෝධිත බැංකු ගිණුම පිළියෙල ගන්නදී කොහොමද අපි කටයුතු කරන්න ඕනේ බැංකු සැසඳු මාදද්දී අපි කොහොමද තාර්කිකව ඒක තීරණය කරන්න ඕනේ අපි කටපාඩම් කරන්නේ නැහැ මේවා එකතු කරනවා මේවා අඩු කරනවා කියලා එහෙම කටපාඩම් කරාම පුතේ එක අවස්ථාවකදී ඒ කටපාඩම් කිරිල්ල යොදා ගන්න බැරි වෙනවා ඒවා වර්ධිනවා පරීක්ෂකවරයා එක එක විදිහට ගාන දෙනවා ඒතර මේ පරීක්ෂකවරයා අර්ථයෙන් දෙන විදිහට ඔයා කටපාඩම් කරගෙන හිටියොත් ඔයාට ගාන හදා ගන්න බැරි වෙනවා එහෙම හදා ගන්න බැරි වෙන අවස්ථා මොනවද කියන කාරණේත් අපි හෙට සාකච්ඡා කරනවා මේ පන්තියේ හරිද ඒ ළමයට මුල ඉඳලා විෂය කොටස් ආවරණය කරගෙන අපින්දා හෙට පන්තිය අපි ඒක සාකච්ඡා කරනවා කොහොමද අපි මේවා කටපාඩම් කරන්නේ නැතුව තාර්කික පදනම මත බැංකු සැසඳුම හදන්නට කටයුතු කරන්නේ කියන කාරණා හරිද රයිට් අපි ඊට පස්සේ 30 වෙනි ප්‍රශ්නයට කසුන්ගේ ව්‍යාපාරයේ 2018 1/1 දිනට හිමිකම රුපියල් ලක්ෂ 6ක් වූ අතර 12/31 දිනට හිමිකම 6,80,000 වර්ෂය තුල අයිතිකරුගේ ගැණිලි 20,000ක් නම් වර්ෂය තුල උපයාගත් සුද්ධ ලාභය ගණනය කරන්න. හරි. විනාඩියක් දෙන්නම් මට උත්තර දෙන්න බලන්න. 30ට. සුද්ධ ලාභය කිය දෙන්නේ නේද? शुद्ध लाभ किए देने पुते हजर क्या शुद्ध लाभ इन्हें कौन है පිළිතුරක් කොනේ මට කොපතේ බාහිත දහම් ඉරුෂි දෙව්මිනි හා පිළිතුරක් දෙන්න පුතේ ඔබට අශාන් තරුෂි ඉරුෂි ශහාන් ඔහ් පිළිතුරක් දෙන්න ළමයි මොකද අමාරුද පිළිතුරක් හොයාගන්න දහම් කතා කරන්න බලන්න චුට්ටක් මයික් එක දෙන්නම දහම් මොකද කියන්නේ ඒකනේ ආ දෙවමි දුව කියන්නද දෙවමිනි කියන්න පුතේ. ඒ ප්‍රශ්නේ ගැන මොකද වෙන්නේ? ඔයක හිතන්නකො ඔයාගේ ඕ ලෙවල් පේපර් එකේ අම්බිච්ච ප්‍රශ්නයක් කියලා. මොකද කරන්න ඔය? කතා කරන්න කතා ගන්න බය වෙන්න එපා. අපි කතා කරලා ප්‍රශ්න විසඳ ගන්නවා. දහම් මොකද කියන්නේ? අපි තියරි ක්ලාස් වලත් ඔය විදිහට කතා කරමු. නේද? මොකද්ද උන ගැටලුව? ළමයි හිතන් ඉන්න විදිය හරියද? නේද? කොහොමද ඒවා નિවරදි වෙන්න ඕනේ? ඒ සියලු කරුණු අපි සාකච්ඡා කරමු. හරි පුතේ. මේකේ මොකද්ද කියන්නේ? නිශ්ශබ්දතාවයෙන් පෙනී යන්නේ නේද? රයිට් කාලය යනවනේ. මේක මෙයාගේ පුතේ 1/1 තිබිලා තියෙනවා හිමිකම ලක්ෂ 6ක්. රයිට්? 12/31 හිමිකම තිබිලා තියෙනවා 6,80,000. හරිද? वर्षे उपयाति शुद्ध लाभे शुद्ध लाभे अभी मुखद आदाय अभी हिमिकमटे मगे तेक अभी व्यदम दरुव अभी एक हिमिकमें अडुकर
නේද පුතේ අපි අමතර ප්‍රාර්ථනාවක් යෙදෙව්වොත් නේද අපි අමතර ප්‍රාර්ථනාවක් යෙදෙව්වොත් අමතර ප්‍රාර්ථනාවක් අපි ඒක හිමිකමට එකතු කරනවා අපි ගැණිලි සිදු කරොත් අපි ඒක හිමිකමෙන් අඩු කරනවා හරිද පුතේ මේ කරුණු හතරම හිමිකම වෙනස් වෙන්න බලපාන කරුණු නමුත් පුතේ මේක හොඳට අහගන්න right කවුරු පුතේ ඉඳලා ගියා අපරාධයක් ඈ මේක හොඳ වැදගත් පාඩකට එතකොට ඔය කට්ටිය දන්නවා අපි ලාභය හොයන්නේ කොහොමද පුතේ අපි ලාභය හොයන්න ඕනේ කොහොමද ලාභ ප්‍රකාශනේ නේ ලාභ ප්‍රකාශනේ අපට ආකාර කීපකින් හදන්න එක තමයි ශුද්ධ වත්කම් ප්‍රවේශයෙන් හදන්නත් පුළුවන් එහෙම නැත්නම් ආදායම් වියදම් ප්‍රවේශයෙන් හදන්නත් පුළුවන් ආදායම් වියදම් ප්‍රවේශයෙන් ගත්තොත් අපි ලාභය හොයන්නේ කොහොමද ආදායම් වලින් අඩු කරනවා වියදම නේද ආදායම් වලින් අඩු කරනවා වියදම right එහෙනම් අපි ගිරුම් කරන සමීකරණයේදී උනත් මොකද කරන්නේ මෙන්න මේ කාරණා හතර කරමු හැබැයි පුතේ අපි ඉගෙන ගන්නවා ආදායම් සහ වියදම් නිර්වචනය කරද්දී කොහොමද ආදායම් කියලා එක අපි කොහොමද නිර්වචනය කරන්නේ අමතර ප්‍රාග්ධන යෙදවීම හැර හිමිකමෙහි සිදුවෙන අනිකුත් වැඩිවීම ආදායම් වේ මතකද මතකද දරුවන්ට වියදම අපි කොහොමද අර්ථ දක්වන්නේ ගැණිලි නිසා හිමිකමෙහි සිදුවෙන අඩුවීම හැර අනිකුත් අඩුවීම් අපි වියදම් ලෙස හඳුනා ගන්න හරිද පුතේ එතකොට ගොඩක් ළමයි හොයනවා මේ මේ ප්‍රශ්නෙට උත්තරයක් නැහැ නේ සර් නේ නැ පුතේ අපි කොහොමද මේක පිළිතුර ගන්න කොහොමද මේ පිළිතුර ගන්න කොහොමද හොයාගන්නේ ගොඩක් ළමයි මගෙන් කියන ප්‍රශ්නයක් තමයි මේකේ පිළිතුර නැහැ නේ සර් පිළිතුර නැහැ නේ කියන නේ පිළිතුර නැහැ කියන right මොකද වෙන්නේ මේ ආරම්භයේ ලක්ෂ 6ක් තිබ්බා එතකොට මේ කාලය තුලදී ඕනතරම් දව ගණදෙනු වෙන්න ඇති එයා මේ අපට සිදුවෙච්ච එක ගණදෙනුවක් විතරක් විශේෂයෙන් කියනවා ගැනිලි ගැන විතරක් right එයා අපට විශේෂයෙන් ගැනිලි ගැන විතරක් කියනවා හැබැයි ඔය ඔක්කොම ගැළපීලා තමා පුතේ මේ 12:30කට අපට මේ හිමිකම හම්බෙලා තියෙන්නේ නේ ඔය සියලු දේවල් ගැළපීලා තමයි හිමිකම ලැබිලා තියෙන්නේ එහෙනම් අපිට කොහොමද මේකේ පිළිතුරක් විදිහට හොයාගන්න වෙන්නේ 12:30කට තුන්වෙනි පිළිතුර නේද 80000 කියන පිළිතුර ගන්න වෙයි right 80000 කියන පිළිතුර ගන්න වෙයි right හැබැයි පුතේ අපිට මේකේ වෙනස 80000යි කියලා අපි ගන්නවා මෙතෙන්දී හරිද මේකට මමත් තර්ක කරනවා පේපර් එක හදපු කට්ටියත් එක්ක ඔතන පොඩි අවුලක් තියෙනවා ඇත්තටම කිව්වා right නමුත් අපට පේපර් එකේදී ප්‍රශ්නයක් ආවට පස්සේ අපට පේපර් එකේ වැරදි හොයලා වැඩක් නැහැ ඇයි ඒ අපට පේපර් එකේ පුතේ බලන්න ඉහලින් උපදෙස් දීලා තියෙන්නේ නිවැරදි හෝ වඩාත්ම ගැළපෙන පිළිතුර තෝරන්න දීලා තියෙන පිළිතුරු අතරින් නා වඩාත්ම ගැළපෙන නිවැරදි පිළිතුරු අපි තෝරගන්න ඕන. එහෙම නැතු අපිට පේපර් එකට අපිට ඇඟිල්ල දික් කළා මේක වැරදි අරක වැරදි කියලා කියලා වැඩක් නැහැ. ඔයා පේපර් එකේ ලියලා යවුවත් මේ ප්‍රශ්නේ වැරදි මේකට උත්තර නැහැ මේ උත්තරේ හතර මේ නිවැරදි පිළිතුරු නැහැ මේ උත්තර හතර කියලා ඔයාලට ලකුණු හම්බෙන්නේ නැහැ. ඇයි ඒ? ඔයා ප්‍රශ්න පත්‍රයේ උපදෙස් පිළිපැදලා නැහැ කියලා. ඒ කට්ටිය මොකද්ද කියන්නේ? නිවැරදි හෝ වඩාත්ම ගැළපෙන නැත්නම් නිවැරදි හෝ වඩාත්ම නිවැරදි පිළිතුරු දීලා තියෙන පිළිතුරු අතරින් අපිට හොඳම සොලූෂන් එක තමයි අපි තෝරන්නේ මෙතන හැටියට පුතේ අපිට ගන්න වෙන්නේ 80000 මෙතන හැටියට අපිට ගන්න වෙන්නේ 80000 හැබැයි මේවා නිවැරදිව ගණනය කරනවා නම් අපි ආදායම් ප්‍රවේශයෙන් හෝ සුද්ධ ලාභ ප්‍රවේශයෙන් මේවා අපි ගණනය කරලා ගන්න ඕනේ හරිද එව අපේ තියරි පන්තුල ගිනුම් කරන සමීකරණේ නේද ලාභ සමීකරණය ගැන කතා කරද්දී අපි ඒවා කියලා දෙනවා right ඒ හින්දා පිළිතුර යතරින් අපට වඩාත්ම සුදුසු පිළිතුර තමයි උතන 80000 කියන එක තේරුණාද right
පිළිතුරු වලින් ප්‍රශ්න අංකෙත් එක්ක දාලා එවන්න නැත්නම් අපිට හොයාගන්න බෑ. අපි යම් පුතේ 31ට බැංකු ප්‍රකාශනයේ දක්නට ඇති වටිනාකමක් වණුවේ. බැංකු ප්‍රකාශනයේ දක්නට ඇති වටිනාකමක් වණුවේ. ව්‍යාපාරයේ ගෙවූ රුපියල් 1000ක බිල් ජල බිල්පත ස්ථාවර නියෝග මත ගෙවූ රුපියල් 3000ක රක්ෂණය ව්‍යාපාර පොලි ආදායම ලෙස ලැබුණු රුපියල් 4000 බැංකු තැන්පත් කළ උපලබ්ධ දින වූ චෙක්පත් රුපියල් 2000 බැංකු ප්‍රකාශනයේ දක්නට ඇති වටිනාකමක් වන්නේ බැංකු ප්‍රකාශනයේ දකින්න තියෙන වටිනාකමක් වන්නේ මොකක්ද වෙන්නේ ඔබට 31ට පිළිතුර වෙන්නේ පුතේ 2 ස්ථාවර නියෝග මත කරන ලද ගෙවීම කියන කාරණා අපි 33 වෙනි ප්‍රශ්නයට යන් දරුවෝ බැංකු අයිරාව ලෙස හැඳින්වෙන්නේ මම මේ සුළු මොහොතකට කලින් පැහැදිලි කරා නේද බැංකු අයිරාව මේ සුළු මොහොතකට කලින් පැහැදිලි කරා රයිට් බැංකු අයිරාව අපට කියන්නේ මොකද්ද බැංකු අයිරාව කියලා කියන්නේ මොකද්ද බැංකු ශේෂයේ ඉක්මවා චෙක්පත් නිකුත් කිරීමට දුන් කෙටි කාලීන ණයකි එනම් පිළිතුර එන්නේ පුතේ 32ට දෙවෙනි පිළිතුර इस एकड़ देवने पीलूतरा तीस देखा प्रश्न है यहाँ बैंकों के नुमे शेष है बैंकों प्रकाश ने शेष है टवड़ा वैटेवी मटे बालापान हेतु आप बनवी है बैंकों के नुमे शेष है बैंकों प्रकाश ने शेष है टवड़ा वैटेवी मटे बालापान हेतु आप बनने मुकद्द मुकद्द हेतु बनने तो यहाँ पे इसलिए तीस तुंगे ने पास नहीं करे तीस तुंगे ने पास ने डे देखे इन्हें पुत्र यार आप इस देखा कथा नोकर गेम दिए ने तीस तुंगे ने पास ने डे देखे इन्हें तीस देखा टा इन्हें पुत्र मुकाद्दे बैंक को गिनो में शेष है वैडी वेंट बाला पान है तो तमा मुकाद्दे ने तीस देखा टा तुंगे ने पीली तुरे मुकाद्दे बैंक को आय कल बैंक को गास බැංකුව අපෙන් අඩු කරගෙන තිනා නමුත් අපේ බැංකු ගිණුමෙන් ව්‍යාපාරයේ තියෙන බැංකු ගිණුමෙන් තාම ඒවා අඩු වෙලා නැහැ. තේරුණාද පුතේ? එහෙනම් 32ට එන්නේ 3 වෙනි එක. 33 වෙනි එක අපි කතා කරා 34ට රුපියල් 2500ක ගොඩනැගිලි කුලී චෙක්පතිකින් ගෙවීමට අදාළ දිස්සටහන වන්නේ. ඔව් මොකද්ද? ගොඩනැගිලි කුලී ගිණුම හර නේද? 34ට එන්නේ. ගොඩනැගිලි කුලී ගිණුම හර බැංකු ගිණුම බැර බැංකු ගිණුම බැරැ 34ට 3 වෙනි එක එන්නේ හොඳයි. රයිට් ඊට පස්සේ අපි යන් 35 බැංකු සැලසුම් ප්‍රකාශනයේ පිළියෙල කිරීම සඳහා ප්‍රයෝගී කරගෙන ලබන මූලාක්ෂර ලේඛනය වනුයේ බැංකු සැසඳුම පිළියෙල කිරීම සඳහා යොදා ගන්නා මූලාක්ෂර ලේඛනයක් වනුයේ මොකද්ද පුතේ 35ට එන්නේ 4 වෙනි පිළිතුර බැංකු ප්‍රකාශනය නේද? අපි බැංකු සැසඳුම පිළියෙල කරන්න යොදා ගන්නේ බැංකු प्रकाशने तो एक तमाम मूलास्त्र लेकिन एक दिन आप अटे योदा गांठे वेन्ने हर दे पुते राइट इस सायर रुपया लातलिस दाहक नायट गेनुम गेनुम गिनुमटा हरकोटे मुदाल पुते बैरपेट्टे सटान किरी मनीषा मुकदे वेन्ने मुकदे वेन्ने शेष परीक्ष में हार दाहक इन वेनसा कहती वे शेष परीक्ष में हारतीर और बैरतीर रोड़ा आदेश जाके वैडी वे शेष परीक्ष में हारतीर और बैरतीर रोड़ा वैडी वे यह तक किसी वक्त नोवे मुकाद देनी दाम इस साइड मुकाद देनी पुते ओ यह तक किसी वक्त केन्ने ने आइए एक दीप्तना ना को हमारी गैलपिला गिहिन तीनों है भाई करला तीन वैडी वे नहीं तो नाइट अगस्त तरफ से बैंक मुदाल पत्र बैर कर ला रही है नहीं නේ හැබැයි තින් කවුද බැර වෙන්න ඕනේ නැත්තම් ණය හිමියෝ බැර වෙන්න ඕනේ හැබැයි මොකක් හරි බැරසටහනක් ගිහින් තියෙනවා ඒ හින්දා ශේෂ පරීක්ෂුමේ වෙනසක් ඇති වෙන්නේ නෑ පුතේ ඒ හින්දා 36ට එන්නේ 4 වෙනි පිළිතුර ඉහත කිසිවක් නොවේ කියන එක හරිද රයිට් 37 අමල්ට විකුණන ලද රුපියල් 4000ක වටිනාකමක් සහිත බාණ්ඩ කමල්ගේ ගිණුමේ සටහන් වීම නිසා අමල්ට විකුණන ලද රුපියල් 4000ක බාණ්ඩ කමල්ගේ ගිණුමේ සටහන් වීම නිසා දේශ පරීක්ෂම අසමානතාවයට බලපෑමක් ඇති නොවේ හර තීරුව 4000කින් වැඩි විය බැර තීරුව 8000කින් අඩු වේ හර සහ බැර තීරුව එකිනෙකට සමාන නොවේ 37ට
අමල්ට ණයට විකුණුම් කමල්ගේ ගිනුමේ සටහන් කරලා තියෙනවා නේද? ඒතර කාගේ ගිනුමේ සටහන් කරත් පුතේ හරි පැත්තේ සටහන් වෙලා තියෙනවා නම් ශේෂ පිරික්ස වල බලපෑමක් ඉන්නේ නෑ දරු. නේද? එහෙනම් අපිට ගන්න පුළුවන් 37 ප්‍රශ්නෙට පිළිතුර පළවෙනි පිළිතුර විදිහට right පළවෙනි පිළිතුර විදිහට ගන්න පුළුවන් 37 ප්‍රශ්නෙට පළවෙනි එක 38 රුපියල් 3000ක සේවක වැටුප් ගෙවීම සේවක වැටුප් ගිරීමේ සටහන් නොවීමේ වරද නිවැරදි කිරීම සඳහා සටහන වන්නේ මොකක්ද 38ට මොකක්ද දෙන්නේ රුපියල් 3000ක සේවක වැටුප් ගෙවීම සේවක වැටුප් ගිරීමේ සටහන් වෙලා නැහැ ඒ කොහොමද සටහන් අපි නිවැරදි කරන්න දහම් කලබල නැතුව උත්තර දෙන්න කොහොමද නිවැරදි පිළිතුරු විදිහට අපි ගන්න ඕනේ රුපියල් 3000ක සේවක වැටුප් ගෙවීම සේවක වැටුප් ගිරීමේ සටහන් නොවීම නිවැරදි කිරීම ඔව් ඒකේ අපිට ගන්න වෙන්නේ පිළිතුරු මොකද්ද පුතේ නිවැරදි පිළිතුරු දෙකක් තියෙනවා නේ දෙකේ තුනේ දෙකම එකම පිළිතුරු තියෙනවා බලන්න කොදහම් එහෙමනේ දෙවෙනි පිළිතුරේ තුන්වෙනි පිළිතුරේ දෙකම එකම තියෙනවා ඒක මුද්‍රණ දෝෂයක් right කොහොම හරි දෙක හෝ තුන කියන පිළිතුරු දෙක තමයි එකට එන්න ඕනේ හරිද එතකොට පුතේ මේ අවිනිශ්චිත ගිනුම එහෙම කියන පාඩම් හරිද බොහොම ළමයිට පැටලෙන තැන් right බොහෝ ළමයිට පැටලෙන තැන් අපි එතකොට මේ ඉරිත පවත්වන පන්තියේදී ඕවා සියල්ලක්ම අපි සාකච්ඡා කරනවා 10 වෙනි මාසයේ ඇතුළත ඉතුරු මූලික පොත් ටික වැරදි නිවැරදි කිරීම ටික ශේෂ පිරික්සම ඔය සියලු කරුණු ටික පුතේ අපි ඔක්තෝබර් මාසය තුල කතා කරමු හරිද නොවැම්බර් මාසය තුල 11 වසරට අදාළ ගිනුම් කරන කටයුතු සියල්ලක්ම අපි සාකච්ඡා කරමු ඊට අමතරව 10 11 කියන මේ සියලු ව්‍යාපාර අධ්‍යයනයේ කොටස් ටික අපි 11 වෙනි මාසයේදී අවසන් කරමු කොහොම හරි අපි 11 වෙනි මාසය ඉවරනකොට 10 11 සම්පූර්ණ විෂය නිර්දේශය ආවරණය කරනවා මේ තියරි ක්ලාස් එකේ හරිද ඒකලා අපි දෙසැම්බර් පළවෙනි ඉඳලා ඕ ලෙවල් පාස් පේපර්ස් පන්තියක් පටන් ගන්න පුතේ මේක බොහොම වැදගත් පන්තියක් ඔයාට ඕ ලෙවල් පේපර් එකට කොහොමද ඔයා මුහුණ දෙන්න ඕනේ එතෙන්ද ඔයා මොන වගේ ක්‍රියාමාර්ගද ගන්න ඕනේ රයිට් ඔයා කොහොමද එතෙන්දී හැසිරෙන්න ඕනේ කොහොමද ප්‍රශ්න තෝරගන්න ඕනේ ප්‍රශ්න වලට පිළිතුරු ලියන්න පටන් ගන්න ඕනේ කොතනින්ද ওই සියලු කරුණු වැදගත් කරමු අපි මේ ඕ ලෙවල් පේපර් ක්ලාස් එකේදී අපි ළමයින්ට ලබලා දෙන්න රයිට් මෙතන පුතේ අපි අවුරුදු 11ක පේපර් සාකච්ඡා කරනවා කියන්නේ පුතේ ඔයාගේ පේපර් එකට එන ප්‍රශ්න වලින් 95% විතර ඔය ප්‍රශ්න පේපර් ඇතුලෙන් අපි වාට ආවරණය කරලා දෙන්න. ලයික් 95% විතර. ඇයි 5ක් තිබ්බේ? මේක පුතේ සමහර විට අලුත්ම කරුණු වලින් අහන්න පුළුවන්. හරිද? හැබැයි මේ 95ක කොටස අපි කවර් කරලා දෙනවා මේ පසුගිය ප්‍රශ්න පත්‍ර 11ම සාකච්ඡා කරන නිසා. ලයික් පසුගිය ප්‍රශ්න පත්‍ර 11 සාකච්ඡා කරනවා බලාපොරොත්තු වෙනවා අවසානයේදී ඔය කට්ටියට අලුත්ම වර්තමාන තත්ත්වයට ගැලපෙන මොඩල් පේපර් එකකුත් ඔය කට්ටියට ලබලා දෙන්න. හරිද? ඒ හින්දා ඔය කට්ටිය දන්න ඔය කට්ටියගේ 11 වසරේ ඊළඟ අවුරුද්දේ නැත්තම් මේ අවුරුද්දට අදාළව විභාග ලියන්න ඉන්න දරුවන්ට යාළුවන්ට දැනුවත් කරන්න මේ පේපර් ක්ලාස් එකක් නැත්තම් ඕ ලෙවල් පාස් පේපර්ස් සාකච්ඡා කරන පන්තියක් ආරම්භ කරනවා දෙසැම්බර් මාසෙදී දෙසැම්බර් පළමු සතියේදී අපි ඒක ආරම්භ කරනවා. හරිද? ඒකට මුහුණ ඒකට සම්බන්ධ වෙන්න අවශ්‍යතාවයේ තියෙන දරුවන්ට පොඩ්ඩක් ඇලර්ට් එකේ ඉන්න කියන්න මම WhatsApp group එකක් එවනවා ඒකට. right ඔය කට්ටියගේ group වලට මම ඒක දානවා. එතකොට ඔය කට්ටියට යාළුවන්ටත් ඒක share කරන්න පුළුවන් සම්බන්ධ වෙන්න කියලා. right පුතේ අපි ජනවාරි දෙසැම්බර් සහ ජනවාරි මාස දෙකේ ওই ප්‍රශ්න paper 11ම සාකච්ඡා කරනවා. කියන්නේ පුතේ මේ paper 11 පළවෙනි කොටස සහ දෙවෙනි කොටස කියන දෙකම සාකච්ඡා කරනවා. හරිද? ඒතර ප්‍රශ්න පත්‍ර 22ක් හරි විදියට බැලුවා. right ඒ හින්දා ඒවට සම්බන්ධෙන්ට ඔය කට්ටියත් සහ ඔය කට්ටියගේ යාළුවන්ට දැනුවත් කරන්න ඒ වගේම තියරි ක්ලාස් වලත් මොන හරි ඔය කට්ටියට යාළුවන්ට ප්‍රශ්න තියෙනවා නම් ඒවට සම්බන්ධ වෙන්න කියලා කියන්න පුතේ. හරි. අපි යම් පොතේ 39 වෙනි ප්‍රශ්නෙට ගැනුම් ගිනුම හර 1000යි අවිනිශ්චිත ගිනුම බැර 1000යි. ඉහත නිවැරදි sorry ගැනුම් ගිනුම හර 1000යි අවිනිශ්චිත ගිනුම බැර 1000යි ලෙස නිවැරදි කිරීමේදී දිට්ඨ සටහන තබා ඇත්තේ කවර වරදක් සිදු වී ඇති විටද ආ මෙහෙම නිවැරදි කිරීමක් කරන්නේ මොන වගේ වරදක් වෙලා තියෙන වෙලාවටද කියලා අහන්නේ බලන්නකෝ අපෙන් අනිත් පැත්ත ප්‍රශ්න අහන්නේ වෙනද අපෙන් අහන්නේ කොහොමද පුතේ වැරද්ද දීලා මේක හදන්නේ කොහොමද කියලා දැන් කොහොමද අහන්නේ
හදපු විදිය දීලා මේක වැරදුනේ කොහොමද කියලා. නේ? ඔව්. එහෙම තමයි කාලෙන් කාලට අපේ ප්‍රශ්න රටාවල් වෙනස් වෙන්නේ. නේ? රයිට්? බලන්න එහෙනම් කොහොමද ගන්න? ගැනුම් ගිරමේ රුපියල් 1000ක් වැඩි වෙන්නේ කොහොමද කොට දිවීම? අපිට ගැනුම් රුපියල් 1000ක් මුදල් පොතේ ඒ සටහන් නොවීම. ගැනුම් ශේෂය ශේෂ පිරික්සමන පිටපත් නොවීම රුපියල් 1000ක ගැනුම් ගැනුම් ගිරමේ සටහන් නොවී තිබීම 34ට එන්නේ මොකද්ද 39ට එන්නේ මොකද්ද පුතේ? ඔව්දහම් 4 වෙනි පිළිතුර. හොඳයි. අපි 40 වෙනි ප්‍රශ්නේ ගමු. ශේෂ පිරික්සමේ වෙනසක් ඇති විට එම වෙනස తాවකාලිකව ඇතුළත් වනුයේ කොකටද? ශේෂ පිරික්සමේ හර తీරුවේ බැර తీරුවේ වෙනසක් ආවොත් ඒක අපි తాවකාලික සටහන් කරන්න මොකේද? මොන ගිණුමෙද? අවිනිශ්චිත ගිණුමේ 40ට එනං දෙවෙනි පිළිතුර අවිනිශ්චිත ගිණුම. රයිට් පුතේ. එහෙනම් අපි මේ පේපර් එකට අදාළ පළවෙනි ප්‍රශ්න පත්‍රය සම්පූර්ණයෙන් ආරම්භ අවසන් කරලා සාකච්ඡා කරලා ඊළඟ සතිය පුතේ අපි මේකට මේ ටියුට් එකේම තියනවා මේ නිබන්ධනයේම තියනවා මේ පේපර් එකට අදාළ දෙවෙනි කොටස. ඒතර මේක අපි ඊළඟ සතිය සාකච්ඡා කරනවා. මේකෙත් පුතේ හොඳ ගණන් ටිකක් තියෙනවා. ඔකට බොහොම වැදගත් වෙන. රයිට්? අපි ඒ සියලු එකක්ම ඊළඟ සතිය සාකච්ඡා කරනවා. විශේෂයෙන්ම ව්‍යාපාර අධ්‍යයනය සහ ගිණුම් කරණය කියන දේවල් කලවමේ අපි සාකච්ඡා කරනවා. පළවෙනි ප්‍රශ්නය අනිවාර්ය ප්‍රශ්නේ අපි ඉස්සරම සාකච්ඡා කරනවා. ඊට පස්සේ ගිණුම් කරණයෙන් එක ප්‍රශ්නයකුයි ඊට පස්සේ ආය ව්‍යාපාර අධ්‍යයනයෙන් ප්‍රශ්නයක්, ආය ගිණුම් කරණයෙන් ප්‍රශ්නයක්, ආය ව්‍යාපාර අධ්‍යයනයෙන් ප්‍රශ්නයක් ඔය ආදී වශයෙන් විෂය කොටස් ටික සියල්ල ආවරණය වෙන විදිහට මේ පේපර් එකේ තියෙන ප්‍රශ්න ටික අපි සියල්ලම සාකච්ඡා කරලා ඉවර කරනවා ඉදිරි සතිවලදී. හරිද පුතේ? එහෙනම් ඔකට කියන්න දෙන්නේ මේ කාලය තුල ඔකට විභාගයට හොඳින් සූදානම් වෙන්න ඕනේ නේද? කොරෝනා එන්න පුළුවන්, තව ලෙඩ එන්න පුළුවන් නේද? පාසල් වල උගන්වන්න නැති වෙන්න පුළුවන්, ගුරුවරු එක එක වෘත්ති ක්‍රියාමාර්ග අරන් තියෙන ඒවා ඉතින් අපි කොහෙන් කෙලවර වෙයිද කියලා අපි දන්නේ නැහැ. පාසල් පටන් ගන්නත් පුළුවන්, තව කල්යන්නත් පුළුවන් නේද? ඒ මොනවා වුණත් පුතේ ඔකට කියේ විභාග ඒ තියෙන විදිහට තියෙනවා. රයිට්? විභාග තියෙන දවස්වල තියෙන දවස් නම් ටිකක් වෙනස් වෙයි. හැබැයි විභාගේ තියෙනවා. රයිට්? මම හැමදාම කියන කන්නේ ඔය කට්ටිය පුතේ තව අවුරුදු 5කින් 6කින් රැකියාවකට යන්න ගියාට පස්සේ ඕ ලෙවල් පේපර් එක අරන් ගියාට පස්සේ ඕ ලෙවල් ප්‍රතිඵල ලේඛනය අරන් ගියාට පස්සේ ඔයාට ඇටෙන්ඩ් කියන්න බෑ අනේ අපට කොරෝනා තිබ්බනේ, අපට ඉස්කෝලවල උගන්වුවේ නෑ අය, ගුරුවරු ස්ට්‍රයික් කරා අය, අපට පන්ති තිබ්බේ නෑ අය, ඕවා මේවා කියන්න බෑ පුතේ ඉන්ටර්වියු එකට ගිහිල්ලා. ඒ කට්ටිය බලන්නේ රිසල්ට් ෂීට් එකේ ප්‍රතිඵලයේ පමණයි. රයිට්? ඒ හින්දා ඔය කට්ටිය කෙක්කෙන් හරි කොක්කෙන් හරි ඔය කට්ටියගේ වැඩේ කරගන්න ඔය කට්ටිය සූදානම් වෙන්න ඕන. රයිට්? පාසල් වල උගන්වන්නේ නැත්නම් හරි යන්ට ඉස්කෝල ආරම්භ කරන්නේ නැත්නම් හරි නේද? ඒක දිහා බලන් ඉඳලා හරියන්නේ නැහැ. පෞද්ගලික උපකාරක පන්ති අරා හරි වැඩේ කරගන්න ඕන නේද? පෞද්ගලික උපකාරක පන්ති තාමත් ආරම්භ කරන්න අවසර දීලා නැහැ. ඒක දිහා බලන් ඉන්න තුරේ නම් ඔන්ලයින් ක්ලාස් වලින් හරි අපි මේ ටික ආවරණය කරගන්න. රයිට්? අපි මේ පුතේ ස්මාර්ට් ඔන්ලයින් කැම්පස් ආයතනයේ විෂයන් 6ක් සඳහා අපි පන්ති පවත්වනවා. ඒ වගේම තමයි 2000 නොවැම්බර් පළවෙනිදා ඉඳලා 6 වසර ඉඳලා 11 වසර දක්වා අලුතෙන්ම පන්ති මාලාවක් ආරම්භ කරනවා. 2022 ඉලක්ක කරගෙන ත්‍රෝකට්ටිය අලුත් පන්තියට යන්න ඉන්න නංගිලා මල්ලිලා ඉන්නවනම් ඒ කට්ටිය සම්බන්ධ කරන්න අපේ ස්මාර්ට් ඔන්ලයින් කැම්පස් ආයතනයත් එක්ක රයිට් ඒකේ ගණිතය, විද්‍යාව, සිංහල, ඉතිහාසය, ඉංග්‍රීසි සහ ව්‍යාපාර අධ්‍යයනය කියන විෂයන් දැනට උගන්වනවා. 6 සිට 11 වසර දක්වා තියෙන අනිකුත් විෂයන් සඳහා ගුරුවරු මේ වෙනකොට අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා. අපි නොවැම්බර් පළවෙනිදා ඉඳලා ඒ පන්තිත් ආරම්භ කරන ඔය කට්ටිය නංගිලා මල්ලිලා ඉන්නවනම් ඒවා සම්බන්ධ කරන්න. ඒ වගේම ඔය කට්ටියගේ 9 වසරේ නංගිලා මල්ලිලා යාලුවෝ ඉන්නවා නම් කියන්නේ ඒ කට්ටිය 10 වසරට කොමස් තෝරගන්නවා නම් ඔය කට්ටියත් කොමස් කරන හින්දා ඔය කට්ටියට පුළුවන් බය නැතුව කොමස් තෝරගන්න කියලා ඒ කට්ටියට උපදෙස් දෙන්න නේද? හඳුන්වලා දෙන්න පුළුවන් කොමස් විශේෂ. ඒ හින්දා අපි ඒ සම්බන්ධයෙන් පුතේ පන්තියක් ආරම්භ කරනවා නොවැම්බර් පළවෙනිදා. කියන්නේ දැන් 9 වසර ඉන්න නංගිලා මල්ලිලාට 10 වසර 2022 10 වසරට යනකොට ව්‍යාපාර අධ්‍යයනය ගිනුම් ව්‍යාපාර ගිනුම් කරන අධ්‍යයනයේ විෂය තෝරගන්න දරුවන්ට අපි පන්තියක් ආරම්භ කරනවා නොවැම්බර් පළවෙනිදා. මම මෙහෙවන පන්තියක් රයිට් මේ ස්මාර්ට් ඔන්ලයින් කැම්පස් ආයතනය තුලම එහෙනම් ඔයකට ඔකට නංගිලා මල්ලිලා ඉන්නවා නම් සම්බන්ධ කරන්න පුළුවන්. ඒකේ link එක මම ස්මාර්ට් ඔන්ලයින් කැම්පස් ආයතනයේ අපේ තියෙන group 4ටම දාලා තියෙනවා. ඒතර ඒ group වලින් ඒ link එක අරගෙන ඔකටේ නංගිලා මල්ලිලා ඒ පන්තියට සම්බන්ධ කරන්න පුළුවන්. අපි ඒක ඔක්තෝබර් මාසයේ අවසාන සතිය වගේ හඳුන්වා දීමේ පන්තියක් පවත්වන නැත්නම් ආරම්භක සම්මන්ත්‍රණේ පවත්වලා නොවැම්බර් මාසේ පළවෙනිදා ඉඳලා අපි පන්ති පටන් ගන්නට කටයුතු සූදානම් කරලා තියෙනවා. හරිද පුතේ? ඒ හින්දා ඒ පණිවිඩ ටික ඔකටගේ නංගිලා මල්ලිලාට දෙන්න, ඔකටගේ සහෝදර යාළුවන්ට දෙන්න මෙන්න මේ පණිවිඩ ටික අපේ තියරි ක්ලාස් එක, පේපර් ක්ලාස් එක නේද? ඔවා සම්බන්ධ කරලා අපි සමූහයක් විදියට මේ ටික
හොඳින් විභාගේ සමත් වෙලා හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්නට අපි සූදානමින් ඉන්න ඕනේ. හයි මගේ මේ නම්බර් එක තමයි පුතේ 0.70122.700 කියන නම්බර් එක. ඔකට මේ විෂය සම්බන්ධයෙන් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මට ඒකට යොමු කරන්න මම ඒතරෝ කට්ටියට ඒවා විසඳලා දෙන්නම්. එහෙනම් අපි අදට පන්ති කටයුතු අවසන් කරනවා. සම්බන්ධ වන සියලු දෙනාම පරිස්සමින් නිවසට වෙලා පාඩම් වැඩ කටයුතු කරගෙන ඉන්න කියලා ආරාධනා කරමින් සියලු දෙනාටම ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් වේවා.